මේ දිනවල වැඩිපුරම කතා බහට ලක් වෙන කුළුබඩු භෝගේ බවට කහ භෝගේ පත් වෙලා තියෙනවා. ඒකට ප්‍රධානතම හේතුව වෙන්නේ බොහෝ දුරට අපේ ශ්‍රී ලංකාවට කහ ආනයනය කිරීම පිටරටින් ගෙන්වීම සඳහා සීමාමායින් පැනවීමත් සමගම කහ අද වෙළඳපොලේ යම්කිසි හිඟතාවයක් පවතිනවා. එම නිසාම අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකාව කහ වලින් ස්වයංපෝෂිත කිරීමේ අරමුණින් විවිධ වැඩසටහන් දියත් කළා. අපි 2019 වර්ෂයේ ගත්තොත් එහෙම අපි කහ මෙට්‍රික් ටොන් 116ක් පමණයි අපි අපනයන කරලා තියෙන්නේ. නමුත් කහ මෙට්‍රික් ටොන් 5288ක් අපි ආනයනය කරලා තියෙනවා. ඒ සඳහා රුපියල් මිලියන 1116ක් අපි වැය කරලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ පිටරටට ඇදී යන මේ ධනස්කන්ධය ශ්‍රී ලංකාව තුළම ඉතිරි කරගන්න. මොකද ශ්‍රී ලංකාව තුළ මේ කහ වගා කරලා. ඉතින් දැන් කහ වගාවන් වල බොහොමයකින් අද අස්වැන්න නෙන්න තත්ත්වයට දැන් පත් වෙලා තියෙනවා. ඉතින් අද අපි සැඟවුණු කහණු වැඩසටහන් තුළින් බලාපොරොත්තු වෙනවා ගෙදර දොරේ පාවිච්චියට කහ බොහොම පහසුවෙන් සකස් කරගන්නේ කොහොමද කියලා ඔබව දැනුම්මත් කරන්න. ඒ සඳහා සිටින විශේෂඥයින් ඔබ හමුවට කැඳවගෙන එන්නත් බලාපොරොත්තු වෙනවා. ඒත් සමග මේ කාර්යය නියැලීලා ඉන්න අය ගෙත් අත්දැකීම් ඔබත් සමග බෙදා හදාන ගන්න අපි අද සූදානම්ින් සිටිනවා. ඉතින් කහ සකස් කිරීම ගැන තව දුරටත් කරුණු කාරණා දැනගන්න අපි ආරාධනා කරනවා අපිත් සමග දිගටම රැඳිලා ඉන්න කියලා. ප්‍රධාන වශයෙන් කහ භෝගයෙන් ලබා ගන්නා ප්‍රයෝජන විදිහට අපිට සලකන්න පුළුවන් ආහාර වර්ණ ගැන්වීමට, ආහාර රසවත් කිරීමට, ඖෂධ නිෂ්පාදනයට, ඒ වගේම රූපලාවන්‍ය ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීමටත් කහ යොදා ගන්න පුළුවන්. මෙම භෝගය සතුව විශේෂිත ඖෂධීය ගුණාංග රාශියක් තියෙනවා. ඒවා අතරින් අපිට ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරගන්න, ඒ වගේම ශරීරයේ වර්ණය වැඩි කරගන්න, විස බීජ හරණය කරගන්න, ඒ වගේම මානසික ශක්තියින් දියුණු කරගන්න, මානසික ආතතිය අඩු කරගන්න, බුද්ධිය වර්ධනය කර ගැනීමට, විශේෂයෙන්ම කුඩා දරුවන්ගේ බුද්ධිය වර්ධනය කිරීමට කහ යොදා ගන්නවා. ඒ වගේම තවත් ආකාරයකින් ආතරයිටිස් වගේ රෝග වලට ප්‍රතිකාර විදිහට කහ යොදා ගන්නවා. මේ කහ අස්වැන්න නෙලවන සුදුසුම අවස්ථාව මොකද්ද? අපි ඒ ගැන දැන් විමසලා බලමු. මේ අවස්ථාවේදී පවතින කහවල ඉතා විශාල ඉල්ලුම නිසා කහ අස්වැනු මෝරන්න පෙර නෙලනවා. මේරීමේ අවස්ථාව විදිහට සලකන්නේ හැම වෙලෙම කහ සිටුවා මාස 9ක් ගත වෙන්න ඕනේ. මාස 9ක් ගත වෙන අවස්ථාව වෙනකොට කහ ගස්වල කොළ මැරිලා කොළ කහ පාට වෙලා ඒ තත්ත්වයටපත් වෙනවා. අන්න ඒ අවස්ථාවේදී තමයි අස්වැන්න නෙලන්න ඕනේ. ගෙදර දොරේ පාවිච්චියට කහ ටිකක් පිරිසිදුවට පහසුවට සකස් කරගන්න ඔයගොල්ලොත් කැමති ඇති නේද? එහෙනම් අපි දැන් පෙන්වන්න ගන්නේ ඒ ආකාරයට කහ සකස් කරගන්න ආකාරය. අපි අද සැඟුණු කණු වැඩසටහනේ ප්‍රධාන වශයෙන් අපි කතා කරන්නේ මේ ගෙදර පරිභෝජනයේට කහ ටිකක් අපි ගෙදර කොහොමද බොහොම පහසුවෙන් සකස් කරගන්නේ කියලා. ඉතින් කොහොමද මේ දේ අපි කරන්නේ? ඔව්. ඔයගලන් කහ අස්වැන්න නෙලා ගත්තට පස්සේ මුලින්ම කහ අල ටික ගලා යන වතුරෙන් හොඳට හොද ගන්න. ගල් වැලි ඉවත් වෙන තුරු හොඳට හොද ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ තියෙන මුල් කෑලි අපි කපලා අයින් කර ගන්න ඕනේ. ඔයාලා කහ අලේ දන්නවා ඒකේ තියෙනවා මව් අල සහ ඇඟිලි අල කියලා කොටස් දෙකක්. අපි මේ මව් අල සහ ඇඟිලි අල කියන දෙක වෙන් කර ගන්න ඕනේ. ඇයි එම් වෙන් කරගන්නේ? මොකක්ද ඒක තියෙන්නේ? අපි ඇත්තටම කහ සකස් කිරීමේදී තම්බා ගැනීමක් සිද්ධ කරගන්නවා. එතකොට තම්බා ගන්නකොට මව් වල තම්බා ගැනීමට වැඩි කාලයකුත් ඇඟිලි වල තම්බා ගැනීමට අඩු කාලයකුත් යොදා ගන්න සිද්ධ වෙනවා. ඒක නිසා මුලදීම අපි මේ දෙක වෙන් කරගෙන ඉන්න එක වැදගත්. ඔව් අපි දකිනවා දැන් මෙතන මේ සාස්පානක වතුර උණු කර. මොකද්ද මෙතෙන්ද වෙන්නේ? ඔව්. ඔයගලන් ගෙදරදී කරනවා නම් මෙන්න මේ විදිහට සාස්පානක වතුර උණු කරගන්න. මේ වතුර නටාගෙන එන අවස්ථාවේදී ඔයාලා අල ටික තම්බ ගන්න ඕනේ. අල ටික තම්බ ගන්න කලින් ඔයාලා මව් අල ටික වෙනම net රෙද්දකින් ගැට ගහලා තියාගන්න. දැල් රෙද්දකින් ගැට ගහගන්න. ඇඟිලි අල ටික වෙනම දැල් රෙද්දකින් ගැට ගහලා තියාගන්න. මේක අපි මෙහෙම කරන්නේ මොකද මව් අල තම්බ ගන්න වැඩි කාලයක් අවශ්‍ය වෙනවා. ඇඟිලි අල තම්බ ගන්න අඩු කාලයයි ඕන වෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මේ වතුර එක නටන අවස්ථාවේදී අපි net රෙද්දකින් ඔතාගත්ත කහ අල ටික මේක ඇතුළට බහලනවා. එතකොට ඇඟිලි අල විනාඩි 30ක් තැම්බුනහම හොඳටම ඇති. අපි කොහොමද මේ පදම දැනගන්නේ? මේ අවස්ථාව හොඳට තැම්බිලා තියෙනවා කියලා කොහොමද දැනගන්නේ? තැම්බුනාට පස්සේ අපි ඒ අලයක් කඩලා අරගෙන බැලුවොත් ඒකේ නූල් ඇදෙන ස්වභාවයක් තියෙනවා. එන්නේ ඒ අවස්ථාවට ආවා කියන්නේ අල ප්‍රමාණවත් විදිහට තැම්බිලා තියෙනවා.
තවත් ඔයාලට ඕනම් පුළුවන් පොල් කූරකින් ඇනලා බලන්න. ඒතකොට ඇනලා බලනකොට ඔයාලට තේරෙනවා පහසුවෙන් මේක මේ සිදුරු කරගෙන යනවා නම් හොඳට තැම්බිලා තියෙන්නේ. ඇඟිලිවල තම්බන්න විනාඩි 30ක් අවශ්‍ය වෙනවා. මව්වල තම්බන්න විනාඩි 45ක් දල වශයෙන් අවශ්‍ය වෙනවා. එතකොට අපි හොඳටම තැම්බිලා කියලා තහවුරු කරගත්තට පස්සේ මේ ආල ටික අපිට ඉවත් කරලා අරගන්න පුළුවන්. හොඳයි අපි දැන් කහල තඹ ගත්තට පස්සේ ඊළඟට මොකද කරන්නේ? ඔව්. කහල තඹ ගත්තට පස්සේ කහල වියලා ගන්න ඕනේ. අපිට කහ අලේ පිටින් වියලා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට ඒක පෙති කපලා වේල ගන්නත් පුළුවන්. මේ පෙති කපලා වේල ගන්න එකේ මොකක්ද තියෙන වාසිය? ගෙදරදී ඔයාලා වේල ගන්නවා නම් අඩු කාලෙකින් වේල ගන්න පෙති කපලා වේල ගන්න පුළුවන්. තවත් වාසියක් තියෙනවා. සාමාන්‍ය කහාලේ වේල ගත්තට පස්සේ ඒක ගොඩක් හයියයි. නමුත් පෙති කපලා වේල ගත්තට පස්සේ ඒක කියන්නේ එච්චර හයිය නැහැ. පහසුවෙන් අපිට ඒක කුඩු කර ගන්න පුළුවන්. අලේ පිටින් වේල ගත්තොත් කුඩු කර ගන්න ටිකක් අමාරුයි. හොඳයි. කොහොමද අපි කුඩු කරන්නේ? අපි ගෙදර අපි මේ සුළු ප්‍රමාණයක් හදා ගන්න. ඔව්. ඉස්සෙල්ලාම අපි ගෙදර මම පෙති කපන විදිහ කියනවා. පෙති කියන්නේ මිලිමීටර 2 විතර ඝනකමට කහ පෙති කපා ගන්නවා. පෙති කපාගෙන අපිට ඒක සාමාන්‍ය ඔයාලා ගෙදරදී වේල ගන්නවා නම් පවනේ දවස් 5ක් විතර කාලයක් වේල ගත්තාම 10%ක තෙතමන ප්‍රතිශතයකට ඒක වේලෙනවා. ගෙදරදී ඔයාලට ඒක හොයා ගන්න පුළුවන්. කහ ඒ අල පෙති එකිනෙක ගැටෙනකොට නිකන් ලෝහ ගැටෙනවා වගේ සද්දයක් ඇහෙනවා. මෙටලික් සවුන්ඩ් එකක් ඇහෙනවා නම් ඒ කියන්නේ ප්‍රමාණවත් විදිහට වේලිලා තියෙනවා. අලේ පිටින් වේල ගන්නවා නම් ඒත් ඔයාලට පවනේ දවස් 5ක් විතර වේලලා තවත් සතියක විතර කාලයක් අවුවේ වේල ගන්න සිද්ධ වෙනවා. දැන් මේ විදිහට ඔයාලට කරන්න බෑනේ මහා පරිමාණයෙන් කරනවා නම් මහා පරිමාණයෙන් කරද්දී ඔයාලට අනිවාර්යයෙන්ම කෘත්‍රිම වේලනයක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ආසන නෙලන කාලට ඇවිල්ලා තියෙනවා. දැන් අපි ගෘහණියන්ට තමුන්ගේ මුරුතැන්ගේ තියෙන උපකරණ පාවිච්චි කරලා මේ කහ ටික ගෙදර දොරේ පාවිච්චියට කොහොමද සකස් කරගන්නේ? කහ සකස් කරගද්දී ප්‍රධානම දේ තමයි කහ තඹ ගන්න එක. එතකොට කහ තඹ ගන්න ඔයාලට ගෙදර පාවිච්චි කරන ස්ටීමර් එක පාවිච්චි කරගන්න පුළුවන්. ස්ටීම් එකේ ඔයගොල්ලන් ඉන්දියාප්ප තම්බන්න, එළවලු තම්බන්න පාවිච්චි කරන විදිහටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි අපි ස්ටීම් එකේ වතුර දාන කොටසට වතුර දාලා ඊළඟට ස්ටීම් කරන තැනට තට්ටු 3ක් විතර යනකම් කහ රයිසෝම ටික දා ගන්නවා. ඊළඟට මේක ස්ටීම් කරගන්නවා. අපි විනාඩි 20ක් විතර ස්ටීම් කරගත්තාම ප්‍රමාණවත් විදිහට රයිසෝම ටික තැම්බිලා තියෙනවා. දැන් මුළුතැන්ගේ පාවිච්චි කරන වෙනත් උපකරණ අපිට යොදා ගන්න පුළුවන් මේක සකස් කරන්න. ඔව්. මුළුතැන්ගේ තවත් පාවිච්චි කරන උපකරණයක් තමයි ප්‍රෙෂර් කුකර් එක. ප්‍රෙෂර් කුකර් එක ඔයගොල්ලන් විවිධ දේවල් වලට පාවිච්චි කරලා ඇති. නමුත් කහ තම්බන්න පාවිච්චි කරලා නැති වෙන්න පුළුවන්. කහ තම්බන්න ප්‍රෙෂර් කුකර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙදි අපි කහ රයිසෝම ටික ප්‍රෙෂර් කුකර් එක ඇතුළට දාලා ඒක වැහෙන විදිහට වතුර දා ගන්නවා. වතුර දාලා මේක වහලා ඔන් කරලා විසල්ස් 4ක් යනකම් අපි මේක තැම්බෙන්න අරිනවා. එතකොට සාමාන්‍ය විනාඩි 15ක් විතර කාලයක් ගත වෙයි. ඒ වෙද්දී රයිසෝම ටික ප්‍රමාණවත් විදිහට තැම්බිලා තියෙනවා. එතකොට මේ පදම බලාගන්නේ පෙරකී ආකාරයෙන්මයි. ඔව්. හොඳයි අපි දැන් කහ ඔය කියන ආකාර වලින් කහ තම්බලා ඊළඟට කහ වේලලා ඊට පස්සේ අපි දැන් බොහෝ ගෘහණියන් අද යොමු පියුම් සඳහා පාවිච්චි කරන්නේ මේ කහ කුඩු වශයෙන්. කොහොමද අපි කහ කුඩු සකස් කරන්නේ? ඔව්. අපි ගෙදරදී කහ වේල ගනිද්දී කලින් කිව්ව විදිහටම පෙති කපලා වේල ගන්න ඕනේ. පෙති කපලා වේල ගත්ත කහ පෙති ටික ගෙදර බ්ලෙන්ඩර් එකත් එක්ක එන චූටි ග්‍රයින්ඩර් එකේ අපිට පහසුවෙන් ග්‍රයින්ඩ් කරගන්න පුළුවන්. එහෙම ග්‍රයින්ඩ් කරන් ඔයාලට ගෙදරදීම පිරිසුදු කහ කුඩු හදා ගන්න පුළුවන්. මම දැන් ඉන්නේ මාතර දිස්ත්‍රික්කයේ තොටගම ප්‍රදේශයේ පිටලා තියෙන මහතලා ප්‍රොඩක්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ. දැන් මාත් සමග ඉන්නවා මෙම ආයතනයේ කළමනාකර අධ්‍යක්ෂිකා මංජුලා කරුණාරත්න මහත්මිය. මංජුලා මහත්මිය අපිට පරිමේම කියන්න කොහොමද ඔබ මේ ව්‍යාපාරයට යොමු වුනේ? ඇත්තම 2007 වසරේ මල් වගා ව්‍යාපාරය ආරම්භ කරා. අවුරුදු 14ක්ම මල් වගා ව්‍යාපාරය කරගෙන යනකොට ඇත්තටම කොවිඩ් සමග මම මේ ව්‍යාපාරය කොවිඩ් වලට කලින් මම මේ ව්‍යාපාරයට යොමු වෙන්න පුහුණු ලබා ගන්න ගියා. ඇත්තටම හස්බන්ඩ්ගේ රැකියාවේ අහිමිවීමත් එක්ක තමයි මම මේ මහතලා ෆුඩ් ප්‍රොඩක්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආරම්භ කළේ.
හොඳයි ඔබට මේ ව්‍යාපාර කරගෙන යන්න අවශ්‍ය තාක්ෂණය කොහොමද ලබා ගත්තේ? මම තාක්ෂණය ලබා ගත්තේ මාතලේ අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පර්යේෂණාංශයේ පසුරක්ෂණ තාක්ෂණාංශයෙන්. එතෙන්දී මම බොහෝ පුහුණුවීම් ලබා ගත්තා. හොඳයි ඔබ මෙහි සකස් කරන්නේ මොන වගේ කුළුබඩු ද්‍රව්‍යද? මම මෙහි සකස් කරනවා ගම්මිරිස්, ඉඟුරු, කහ, කරාඹු නැටි, කොත්තමල්ලි වගේ ඒවා, අනිත් කුළුබඩු අගය එකතු කරපු නිෂ්පාදන, මුරුංගා කොළ වලින් නිෂ්පාදන, ඊට පස්සේ කරපිංචා නිෂ්පාදන, තව විචලිත අපේ අනිත් ස්පයිසස් වර්ග ඔක්කොම කරනවා. එනසල් සාදිකා වගේ බෝග. එනසල් සාදිකා එනසලුත් එනසල් ගණන්ලා අපි මේ try කරලා හොඳයි ඔබට මේ අවශ්‍ය මේ අමුද්‍රව්‍ය කොහොමද ඔබ ලබා ගන්නේ? ඇත්තටම මේ ප්‍රදේශෙනුත් සමහර වෙලාවට පෘථක් ප්‍රදේශවලුත් අපිට ගොවියගෙන්ම මේවා ලබා ගන්නවා. ඒ අවස්ථාවට මට ප්‍රදේශීය සම්බන්ධ නිලධාරීන් ගොඩක් උදව් කරනවා. ඒගොල්ලන් අවශ්‍ය ගොවීන් එකතු කරලා මට නම් ලයිස්තුව දෙනවා. මේගොල්ලන්ගේ අහවල් දේ තියෙනවා කියලා නම්බර්ස්. ඇත්තටම මේගොල්ලන්ට කතා කරපුවාම සමහර අයගේ අපි අසන ගන්න ළඟට යනවා. සමහරු ගෙදරටම ගෙනත් දෙනවා. මම මිලදීලා ගන්නවා. ඒ අවස්ථාවේදීම හැමෝටම මිලදී දීලා ගන්නවා. ඉතින් ඔබ සූදානම් වගකරුවන්ගෙන් එයාට සාධාරණ මිලක් දීලා මේ අත වශයෙන්ම ඉස්සරහට මීට වැඩිය පුළුල්ව කරගෙන යන්න මම බලාපොරොත්තු වෙනවා. හොඳයි ඔබත් අපනයන කෘෂි භෝග නැත්නම් කුළුබඩු භෝග වගාවේදීලා ඉන්නවා නම් ඔබටත් පුළුවන් මේ මහතලා ප්‍රොඩක්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය සමග සම්බන්ධ වෙන්න ඔබගේ නිෂ්පාදන සඳහා සාධාරණ මිලක් ලබා දෙන්න ඔවුන් සැදි පැහැදී ඉන්නවා. ඉතින් ඒත් එක්කම අපිට කියන්න දැන් අපි කහ භෝගය ගැන කතා කරොත් මේ දවස්වල වැඩි කතා බහට ලක් වෙන්නේ මේ භෝගය ගැන. ඒ කුළුබඩු භෝගයක් විදිහට කොහොමද මේ දවස්වල තියෙන වෙළඳපොළ තත්ත්වය? ඇත්තටම කහ අපේ කර්මාන්ත ශාලාව තුළ අපි නිපදවන කහ ප්‍රමාණය ඇත්තටම මදි. ඒ වුණාට අපිට පුළුවන් ප්‍රමාණයෙන් අපි අපේ පාරිභෝගිකයට අපිට අවශ්‍ය කහ අපි ගොවීන්ගෙන් ලබාගෙන අපි අවශ්‍ය තාක්ෂණයෙන් අපි ඒවා තම්බලා වියලලා කුඩු කරලා පැකට් කරලා අපි ඇත්තටම සුපුරුදු විදිහටම පාරිභෝගිකයා වෙත ඉදිරිපත් කරනවා. ඔව් දැන් ඔබ හිතනවා දැන් කහ අපි මෙතෙක්කල් පිටරටින් ගෙනා. ඉතින් කහ ශ්‍රී ලංකාවේ වගා කරන්න පුළුවන්. එම නිසා කහ වලට අපිට හොඳ මිලක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඇත්තම වූ දැන් ලංකාවට කහ ගෙන්නන්නෙත් නැති හින්දා අපේ ගොවියා දැන් ගොඩාක් දිරිමත් වෙලා ඉන්නවා කහ වගාවේ නියැලෙන්න. ඇත්තටම මේ මිනිසුන් වගා ගොවීන්ට උනත් හොඳ මිලක් ලබා දෙන හින්දා ඒගොල්ලෝ දැන් ගොඩක් කහ වගාව මෙසරේ ගොඩක් හදලා තියෙනවා. ඇත්තටම ඒකෙන් අපිටත් ගොවීන්ටත් අපේ මේ නිෂ්පාදන වලටත් ලොකු පහසුවක් වෙලා තියෙනවා පිටරටින් කහ ගෙන්නන්න නැති එක. එහෙමනම් අද අපි යොමුමු සතියේ ප්‍රශ්නයේ දෙසට. පසුගිය සතියේ නිවැරදි පිළිතුරු ඒවා ජයග්‍රහණය කළ ඔබගේ විස්තර දැන් තිරේ දිස් වෙනවා. ඒ වගේම ඔබ නිමිති යාගයත් ඉදිරියේදී ඔබට ලබා ගන්නට පුළුවන්. මෙවරසන ප්‍රශ්නය තමයි නිවසේදී කහ සකස් කරගත හැකි පහසු ක්‍රමයක් නම් කරන්න. එහෙමනම් ඉතින් නිවැරදි පිළිතුරු යොමු කරන්න සුපුරුදු අපේ මෙන්න මේ ලිපිනයට. සහකාර අධ්‍යක්ෂ සංනිවේදනාංශය සැඟවුණු කහවණු පැනේට පිළිතුර අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව අංක 1095 නුවරපාර කෙසේ වෙතත් ඔබගෙන් සමුගෙන යන්නයි දැන් සූදානම් වෙන්නේ. තවත් දෙසතියකින් මෙවන් වැඩසටහන සමග ඔබ සමග සම්බන්ධ වීමේ අදහසින්. එතෙක් ඔබට ප්‍රාර්ථනා කරනවා ජයග්‍රාහී දෙසතියක්.